सिद्धासे आदरण कथावे अमृता कियनवा सरबजीत नंगवाट हों गिफ्ट का दी लगी हिंदी ने ओया मुनादे आटे दुन्ने कियला मेवेलावे मेहर कियनवा मम्मनादे आटे दिन्ने मंग यनवा अन्न कियला मेवेलावे मेहर मेतनिन हिनावेला यनवा मेवेलावे हर्लिन हर्लिन सरबजीत कियन्ने सरबजीत ओया कोहेद मे उदे पांदर मे अन्न हदन्न कियला एहम कियाद्दी ओतनट एनवा डोली मामसी डोली मामसी तहन्ने ओ एम आर सराब ओया मे कोहेद उदयपांदर में अन्ना दान्ने कियला कियनवा अत्तटम मम्मे उदयपांदर वॉक करन्न यन्न कियला तमा हितन इन्ने कियला डोली कियनवा उदयपांदरम मे अदुन अंदन ऐविदिन्न यन्न मे वेलावे सरबजीत कियनवा ओ मे अदुन इतिं एहम तमा कियला मे वेलावे हर्लिन कियनवा ओया मेहर हम्बेन्न नेद यन्न सराब कियला मे वेलावे सरबजीत कियन्ने ओ कियला मेवेलावे डोली कियनवा मेया बलन्नको ओक्कोटम बोरुवा कियला मेतन मेहरव बलन्न यनवा ओ एम जी माय गुडनेस कियला तमा कियन्ने हर्लिन कियनवा मे देवल मीडिया सरिन दकिन्न पुलुवन कियला सरबजीत कियनवा मं एहम वेन्न इड तियन्ने नैह कियला मेवेलावे हर्लिन कियनवा ए वुनाट सरबजीत पोड्डक परिस्समेन मेवेलावे ओगोल्लो परिस्समेन इन्न ओने कियला मेवेलावे मेतनट एनवा परम तात्ते कियागेन मेवेलावे परम कियनवा ताते मम तनियम लैस्ती उना कियला हर्लिन कियनवा पुते वा तनियम द लैस्ती उने नत्तां कौरु हरि वाट उदव कराद कियला कियनवा नै पैफो परम तनियम लैस्ती उना कियला मेवेलावे हर्लिन कियनवा कोच्चर होंदद मगे बाबा दैन लोकु वेला कियना मेवेलावे कियनवा परम मम ताइयेक हदला तियेनवा होंदद कियला मे वेलावे सरबजीत कियनवा होंदट हदला तियेन्ने मगे पैटिया कियन्नको ओया मे देवल तनियमद करे नैत्तं कवुद वाट उदव करे कियला कियला सरबजीत अहद्दी परम कियनवा मट मेहरम्मा वीडियो कॉल एकक अरन कोहोमद मे देवल करन्ने कियला मट किव्वा इतिं मम मेहरम्मा कियपु विदियट मगे स्कूल यूनिफॉर्म एक अंदगत्ता कियला मे वेलावे सरबजीत कियनवा होंदट अंदगेन तियेनवा स्कूल यूनिफॉर्म एक मगे पैटिया एन्ने अमु कियला मे वेलावे पीफो परम ए कियन्ने परम एकगेन सरबजीत इंदन वडागेन यनवा मे वेलावे डोली मामसी कियन्ने सो क्रेजी पीपल कियला मेगोल्लोंग दकला कियनवा मेगोल्लोंगे हितनं हरिम वेनस कियला मे वेलावे हर्लिन्नन टिकक अमुत्तेन वगे तमा बलन इन्ने ए कोहोम नमुत मेहरला गेदर राना राना कौरु हरि ज्ञान केनेक एक कॉल करमिन तमा इन्ने मे वेलावे कियना मं वा वेनुवेन सिंधुवा कियन्नम कियला सिंधुवा कियमिन तमा राना इन्ने ए कौद कियला नम कियन्ने नैहै हैबै कथा कर कर इन्ना कौरु हरि ज्ञान केनेक एक इतिं मे दवास वन विट सीतासे आदरण कथा वैलेंटाइन्स डे एक इतिं सरबजीत तैग दुन निसा मेहर कियनो रानाट राना කියලා කියද්දී රණ අර කෝල් එක නිකන් යාළුවෙට කතා කරනවා කියලා කියනවා. කියනවා මේ gift එක සරබ්ජිත්ට යවන්න. මේ මම මතක ඇතුව ඔයා මේ gift එක යවන්න ඕනේ සරබ්ජිත්ට කියලා කියනවා. කියනවා හරි හරි මම මේක අයියට යවන්නම් කියලා. මේ වෙලාවේ මෙහෙර කියනවා මතක ඇතුව මම මේ ලියලා තියෙන මේ කොලේ ඒ කියන්නේ මේ මේකත් සරබ්ජිත්ට දෙන්න කියලා ඒ ලියපු කොලේ එහෙම නැත්නම් ඒ ආරාධනාව වගේ තියෙන කොලේ අනිවාර්යයෙන්ම දෙන්න කියලා කියනවා රණා කියනවා හරි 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 මම තෑග්ග දෙන්න බය වෙන්න එපා කියලා තමයි රණා කියන්නේ රණා මෙහෙර යනවත් එක්කම ආයමත් කෝල් එක ගන්නවා මේ වෙලාවේ කෝල් එක ඉන්න එක්කෙනා කියන්නේ රණා ඔයා ඉන්නවද කියලා කියනවා රණා ඔව් ඔව් මම මේ ඉන්නවා මේ අපේ ගෙදර කවුද එක්කෙනෙක් ආවා කියලා තමයි කියන්නේ කියනවා ආයමත් සින්දුව කියන්න කියලා රණාට රණා ආයමත් සින්දුව කියද්දි මෙතනට එනවා බිට්ටු බිට්ටු ඇවිත් අහන්නේ රණා මගේ මේ ටැග් ඔයා ජිතුට දෙන්න ඕනේ කියලා කියනවා මට මේ යාළුවෙක් කතා කරමින් ඉන්නේ ඔයා දන්නේ නැර යාළුවා කියලා කියනවා රණා කියනවා මේ වෙලාවේ බිට්ටු මට යාළුවගෙන් වැඩක් නැහැ මගේ ටැග් මතක ඇතුව ජිතුට දෙන්න කියලා කියනවා හරි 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 ඒක වෙයි කියලා තමා රණා කියන්නේ කියනවා මේ මගේ යාළුවත් හැම වෙලෙම ෆෝන් එකේ හැම වෙලෙම වද දෙනවා කියලා කියනවා මට ඒවයින් වැඩක් නැහැ අනිවාර්යෙන් මේ ටෑග්ග මතක ඇතුව ජිතුට දෙන්න කියලා කියනවා මම මේ දේ කොහොම පරිස්සමෙන් අරන් ආවේ කාටවත් දෙන්න නැතුව මේක අනිවාර්යෙන්ම ජිතුට දෙන්න කියලා තමා කියන්නේ කියනවා බය වෙන්න එපා අයියේ මං අනිවාර්යෙන්ම මේක ජිතුට දෙන්නම් කියලා කියනවා ඊට පස්සේ බිට්ටුත් යනවා මෙතනින් ඔය මොහොතේදී
හර්ලින් එහෙම නැත්නම් සරබ්ජිත්ගේ ගෙදර හර්ලින් කියන්නේ සරබ්ජිත් මීඩියාස් වලින් ওই දේවල් බලන් ඉන්නේ පොඩ්ඩක් ඔයාට යන්න නැතුව ඉන්න බැරිද කියලා මේ වෙලාවේ සරබ්ජිත් මුකුත්ම කියන්නේ හර්ලින්ට මෙතනට එනවා ඊට පස්සේ රොබී ඒ කියන්නේ හර්ලින්ගේ මහත්තයා කියන ඕෆෝ බේබි ඔයා දන්නේ නැද්ද අද දවස මොකද්ද කියලා කියනවා මේ වෙලාවේ හර්ලින් කියන්නේ මොකද්ද අද දවස මොකක්ද අද විශේෂත්වය කියලා කියනවා අද තමයි වැලන්ටයින්ස් ඩේ එක කියලා මේ වෙලාවේ හර්ලින්ට ටැග්ගක් දෙනවා රොබී රොබී ඒ ටැග්ග දීලා හර්ලින්ව හග් කරගන්නවා ඒ කියන්නේ හර්ලින්ව වැරඳ ගන්නවා හර්ලින්ව වැළඳගෙන හැපි වැලන්ටයින්ස් ඩේ බේබි කියලා තමයි කියන්නේ සරබ්ජිත් මේ වෙලාවේ කන ගමන් තමයි ඉන්නේ කියනවා මේ වෙලාවේ රොබී අපේ සරබ්ජිත් හොඳම හොඳ තෑග්ගක් දුන්න මෙහෙට උදේ පාන්දර කිරිකාරයෙක් වගේ ගිහින් ඇඳගෙන කියලා කියන උදේ පාන්දරම මෙයා කිරි ගේන මිනිහෙක් වගේ ඇඳගෙන කොල්වන්ත අන්ට්ලයා ගෙදර ගිහින් මෙහෙට වටින තෑග්ගක් දුන්න කියලා කියනවා මේ වෙලාවේ සරබ්ජිත් කියන්නේ බොරු කරන්න එපා අයියේ විහිළු කරන්න එපා කියලා මේ වෙලාවේ හර්ලින් කියනවා මේ ඇත්තද සරබ් ඔයා මේ විදියට කියලා කියද්දි කියනවා නෑ නෑ මේ අයියා මේ විහිළු කරනවා කියලා තමයි කියන්නේ රොබී කියනවා මෙයා මගෙන් උදේ ප්‍රයිස් එකත් ඇහුවා අර එයා ගන්න හිටපු තෑග්ගේ ඉතින් තව කොහෙද කියලා මේ වෙලාවේ සරබ්ජිත් ඉනාවෙමින් තමයි ඉන්නේ කියනවා බලන්නකෝ මේ සරබ්ගේ ලැජ්ජාව කියලා තමයි කියන්නේ හර්ලින් කියනවා මේ රොබී කියන දේ ඇත්තද කියලා මේ වෙලාවේ සරබ්ජිත් නම් කියන්නේ ඔලිවෙන් ඔව් කියලා. මේ වෙලාවේ කියනවා ඔයා දන්නවද බේබි සරබ්ජිත් උදේ පාන්දරම මගෙන් අහනවා මොනවාද වැලන්ටයින්ස් ඩේ එකට දෙන්න ඕන කියලා මගෙන් අහුවා කියලා. කියනවා බලන්නකෝ මෙයාගේ ලැජ්ජාව නිකන් අඹරණ හැටි කියලා කියනවා. කියනවා මොකද්ද ඔයාට මෙහෙර දුන්න gift එක කියලා return gift එක මොකද්ද කියලා අහනවා. මේ වෙලාවේ හර්ලින් අහන්නේ මෙහෙර මොකද්ද ඔයාට වැලන්ටයින්ස් ඩේ එකට දුන්න තෑග්ග කියලා. මේ වෙලාවේ සරබ්ජිත් මොකද නොකිය ඉද්දී රොබීට එන ෆෝන් කෝල් එකක් රොබීට පස්සේ ෆෝන් කෝල් එක ගන්නවත් එක්කම සරබ්ජිත් මොකදම කියන්නේ නැහැ මොකද සරබ්ජිත් කිසිම තෑග්ගක් මෙහෙර දුන්නේ නැහනේ ඉතින් ওই වෙලාවේ තමයි අජේ එහෙම නැත්තම් අශෝක මෙතනට ඇවිල්ලා කියනවා මේක තෑග්ගක් ගෙනාවා මේක මෙහෙර් මෑම් තමයි දුන්නේ කියලා මේ වෙලාවේ කියනවා අක්කේ මේ තියෙන්නේ මේක තමයි මෙහෙර් මට දුන්න තෑග්ග කියලා මේ වෙලාවේ හර්ලින් කියනවා ඔව් ඔව් හොඳයි කියලා තමයි ඉතින් හර්ලිනුත් කියන්නේ කියනවා මේ වෙලාවේ සරබ්ජිත් අක්කේ මම මේ තෑග්ග බලලා මොනවාද තෑගි තිබ්බේ කියලා මං අක්කට පස්සේ කියන්නම් කියලා කියනවා මේ වෙලාවේ හර්ලින් කියනවා ආ කියලා ඒ කොහොම නමුත් හර්ලින් කාටත් නොකියන අමුතුම වෛරයකින් වගේ තම දෙයකින් තමයි හර්ලින් ඉන්නේ ඒ කොහොම නමුත් සරබ්ජිත් දැන් සරබ්ජිත් බලනවා මොකද දැන් මෙහෙර මට දීලා තියෙන තෑග්ග කියලා ඉතින් මෙහෙරයට දීලා තියෙන්නේ නයිට් සූට් එකක් ගෑනු කෙනෙක් අඳින මේ වෙලාවේ සරබ්ජිත් ඒක දිගාරලා බලද්දි බලනවා මේ මොකද්ද මේ කියලා ඊට පස්සේ බලනවා එතන ලියලා තියෙන ලිපිය ඒ කියන්නේ ලියලා තියෙන ආරාධනාව වගේ තියෙන කොලේ ඒ කියන්නේ මෙහෙර ලියලා තියෙන කොලේ ඉතින් ඒකේ තියෙන්නේ මේක ඇඳගෙන ඔයා ඉන්න ඕනේ ඔයා කාටවත් පේන්න මේ ඇඳුම ඇඳන් ඉන්න එපා මොකද මට විතරක් පේන්න මේ ඇඳුම ඇඳන් ඉන්න මං කැමතිවා මේ ඇඳුම ඇඳන් ඉන්නවට කියලා තමයි කියලා තියෙන්නේ අන්තිමට ලියලා තියෙනවා Happy Valentine's Day කියලා මේ වෙලාවේ සරබ්ජිත් හිතනවා මොකද්ද මේ මෙයාට වෙලා තියෙන්නේ මොකද්ද මේ මට මෙයා යවලා තියෙන්නේ නයිට් සූට් එකක් ඇත්තටම මේ වැඳිරිට පිස්සු හැදිලවද්ද කියලා මේ වෙලාවේ සරබ්ජිත් හිතනවා ඔය විදියට තමයි සිතහසේ ආදරෙන් කතාව ඉදිරියට යන්නේ ඉදිරියේදී වෙනදේ ඔයාලට ඉදිරි වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් සිතහසේ ආදරෙන් තුලින් ඉදිරියට